употреб. Hi guys, ඔන්න අයිත් අදත් හැවිල්ලා තින්නේ පොඩි ගේම් ප්ලේ එකකට නෙමෙයි ගේම් ප්ලේ එකකට නෙමෙයි ඇවිල්ලා තින්නේ. ඉතින් පොඩි ගේම් එකක් හෙට තමයි ඔයගලන්ට ලයිව් එකේදී දැක ගන්න පුළුවන් වෙන්නේ. Pasto so esconde hoy me gusta la que si maluco tem todo dia é salve cola não tem ninguém gosta de මේක ටිකක් පරණ ගේම් එකක්. ගේම් එක ගැන කියනවා නම් මේක තමයි බේටා බේටාගේ තියෙන කොළන පේන දිලි උඩින් ඉලිය තියෙන බේටා ටෙස්ටින් කියලා. ඉස්කේප් ෆ්‍රොම් ටක් ටකාරෝ වබේ හා ට්‍රක් ට්‍රකෝ එක කියන්න මෙහෙමයි. හරියට නම කොහොමද දන්නේ ඔයගොල්ලෝ කියන්නේ ටර්කෝ. හරි එහෙම කියලා ගියමු. ප්‍රශ්න ඉස්කේප් ෆ්‍රොම් ටකාරෝ එක හෙට රාත්‍රී 10 මාට තමයි ලයිව් එක අරන් එන්නේ ඉන්නේ. සිකුරාදා 10 මාට. ඒ කියන්නේ හෙට මගලන්ට දැන් පොඩි වීඩියෝ ක්ලාලක් කොහොමද කට්ටි කියන ලයිව් එක එන්න කලින් කියන්න කියලා මට ඉතින් Facebook එකේ නම් පෝස්ට් එකක් දැම්මා මගේ ප්‍රොෆයිල් එකේ. සමහර කට්ටිය කියලා දිනවා එන්න කලින් අනිවාර්යෙන් කියන්න කියලා. ඉතින් මං හිතුවා අද වීඩියෝ එකක් ගේම් ප්ලේ එකක් ගෙන් නැති එකේ මම පොඩි වීඩියෝ එකක් එන්න කලින් ඔයගලන්ට ට්‍රේලර් එකක් විදියට ගේම් එකේ පොඩි ප්ලේ කරන්න නැතුව මෙහෙම කියලා ගෙන්න කියලා හිතුවා. බලමු වැඩ කරයිද දන්නේ. ඉතින් හෙට අනිවාර්යෙන් රාත්‍රියේ 10 මාට සෙට් වෙන්න. ඒ කියන්නේ සිකුරාදා දිනේ කවදාද 26 වෙනිදා හෙට. ඒ කියන්නේ 10 මාට ලැස්ති වෙලා ඉන්න කට්ටියම මේ ගේම් එක ප්ලේ එක ලයිව් එක ඔගලන්ට බලාගන්න පුළුවන් වෙයි මේ ගේම් එකෙන්. මේක ඇත්තටම පට්ටම ගේම් එකක්. මේක තනිකර රියලිස්ටික් විදියට ගේම් එක තියෙන්නේ. ගොඩක් හාඩ් හේතුව ගොඩක් රියලිස්ටික් විදියට ගේම් එක තියෙන නිසා ගොඩක් දුරට මයි ඔෂෙන්දයි තමයි ගේම් එක අරගෙන එන්නේ ගොඩක් දුරට ලයිව් එක. තව කවුරුහරි මේ දන්න කියන ගේම් එක ප්ලේ කරන කවුරුහරි දන්න කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න වීඩියෝ එක යටින්. එතකොට හෙට ලයිව් එකට යටත් අපෙත් එක්ක ප්ලේ කරන්න පුළුවන්. මේකේ 4 දිනක් ප්ලේ කරන්න පුළුවන් ප්ලේයර්ස්ලා තනිකරම මල්ටිප්ලේයර් ගේම් එකක්. වැඩි විස්තර හෙට ඔයගලන්ට ලයිව් එකේදී බලාගන්න පුළුවන්. මම මුලින් ඉඳන් කියලා දෙන්නම් ගොඩාක් දේවල් තියෙනවා. ඒ කියන්නේ එච්චරටම හાર્ඩ් ගොඩක් වෙනස් ගේම් එකක්. ගොඩක් ලංකාවේ මම දන්න තරමින් මේ ගේම් එක ගොඩක් අටිය දන්නේ නැහැ. බයි කරන්නත් නැහැ. මේක ස්ටීම් වලට එනවා කියලා ආරංචියක් තියෙනවා. තාම ඇවිල්ලා නැහැ. බයි කරන්නත් නැහැ. බයි කරනවා ඔයගලන්ට බයි කරන්න පුළුවන් අනිවාර්යෙන් ඔෆිෂියල් සයිට් එකට ගිහිල්ලා escape from එකට. ඉතින් වැඩි විස්තර කියන්නම් මම මෙතන නවතින්නම්. හෙට අනිවාර්යෙන් කොල්ලෝ හැමෝම සෙට්ලා ඉන්න රාත්‍රී 10 මාට ලයිව් එකේදී හම්බෙමු. එහෙනම් ජය වේවා හැමෝටම. මම පොඩි ට්‍රේලර්ක් ඉදිරි කරලා යන්න ඔයගලන්ට වීඩියෝ ගැන කුතුහලයක් තියන්න. වීඩියෝ කොහමද හෙට ලයිව් එක මොන වගේද දිගහැරෙන්නේ කියලා පෙන්වන්න. එහෙනම් හැමෝටම ජය වේවා. අමතක කරන්න එපා කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න. හෙට ලයිව් එකට එනවා නම් කොල්ලෝ ඔක්කොම ලියන්න හෙට ලයිව් එකට අනිවාර්යෙන් 10 මාට එනවා කියලා. හැමෝටම ජය වේවා. Staff and go down to cellars. Exit somewhere there. Hurry up, John. Wasting time. Okay, done. Gunther! Oh, shit! I'm gonna kill you all! Bastard! Ah!
Что там у тебя, Серый? Нормально, тут пацаны постреляют. Мы удачно зашли. Да тут реально импортный залет. Я приглох в последний раз в кино видал. Дальнего ты проверял? Погонь ты. Ща.